ඉතින් වෙනදාගේම ලංකරන YouTube channel එකේ මම ශාල්ද. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ මම කලින් කතා කරපු වීඩියෝ සම්බන්ධ වීඩියෝ. ඒකේ මම කලින් වීඩියෝ එකකට කතා කරා කොහොමද PC එකට WhatsApp දාගන්නේ ස්මාර්ට්ෆෝන්ස් නැතුව ඒකේ QR code scan කරන්නේ නැතුව. ඉතින් මේ වීඩියෝ එකේදී මගෙන් අහලා තියෙන ප්‍රශ්න වලට පිළිතුරු දෙන්න තමයි අද මේ වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී ගොඩක් අය මගෙන් අහපු ප්‍රශ්න තමයි Memu එක start එකේ තියෙන error එක කොහොමද fix කරගන්නේ? ඒ වගේම Memu එක කොහොමද අපි screen එකට fit වෙන විදිහට හදාන්නේ? ඒ වගේම Memu එකේ කොහොමද අපි හදාගත්ත WhatsApp වලට අපි contact ඇඩ් කරගන්න කොහොමද කියලා වගේ ප්‍රශ්න මගෙන් ඔයාලා අහලා තිබ්බා. ඉතින් වීඩියෝ ටිකක් දික් වෙන්න පුළුවන්. මම YouTube time stamp දාලා තියෙන්නේ. එතකොට ඔයාලට තියෙන ප්‍රශ්න විතරක් ක්ලික් කරලා බලන්න පුළුවන් විදිහට. ඉතින් දිගටම වීඩියෝත් එක සෙට් වෙලා ඉන්න. එහෙම නැතිනම් වැඩි කතා කරමු අද වීඩියෝ එකට. මම මේ විදිහට Memu එක ඕපන් කරගන්නවා. ඉතින් මම මේ විදිහට Memu එකට ආවා. ඉතින් ඔයාලගේ කලින් අර වගේ ලෝඩ් දුන්න නැත්නම් කරන් තියෙන්නේ රීස්ටාර්ට් කියන බටන් එක ක්ලික් කරන්න. ඒක එතකොට අර 90 ගානේ ස්ටක් වෙන ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මම කලින් වීඩියෝ එකේදී WhatsApp install කරලම තමයි තිබ්බේ. ඉතින් මගේ කට්ටිය ඉල්ලලා තිබ්බා install කරන විදිහත් අරන් එන්න කියලා. ඉතින් ඒක කරන්න ඕනින්ද මම මේ විදිහට Play Store එකට ගිහිල්ලා හරි මම මේ විදිහට දැන් Google account එකෙන් sign in වෙලා Play Store එකට මේ විදිහට ආවා. ඉතින් කරන් තියෙන සාමාන්‍ය විදිහටම search bar එකේ search කරන් තියෙන WhatsApp කියලා. ඊට පස්සේ මේ විදිහට install කියන බටන් එක ක්ලික් කරන් තියෙන්නේ. මම මේ විදිහට ඒක ක්ලික් කරනවා. ඊට පස්සේ මම මේ open කියන බටන් එක ක්ලික් කරනවා මේ විදිහට. ඊට පස්සේ agree and continue දෙනවා. ඉතින් මම මේ විදිහට ශ්‍රී ලංකාව select කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට මෙතන දැන් phone number එකක් add කරගන්න ඕනේ. ඔයාලගේ මොකක් හරි තියෙන normal phone එකක තියෙන number එක මේකට add කරන්න. ඒ කියන්නේ මෙතනින් අපිට වෙනම WhatsApp account එකක් තමයි අපි මෙතනින් හදාගන්නේ. මම මේ විදිහට number එකක් add කරගන්නවා. ඊට පස්සේ මේ next කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ okay දෙනවා. ඊට පස්සේ දැන් අපි කලින් අර type කරගත්ත number එකට code එක එනවා. මම මේ විදිහට ඒ ආව code එක මෙතන type කරගන්නවා. ඉතින් ඔයාලට මේ විදිහට WhatsApp install කරගෙන මේ විදිහට WhatsApp හදාන්න පුළුවන්. ඒ වගේම ගොඩක් අය මගෙන් අහලා තිබ්බ තවත් ප්‍රශ්නයක් තමයි කොහොමද contact add කරගන්නේ කියලා. මගේ නම් දැන් මේ විදිහට home එකේ contacts කියලා තියෙනවා. ඔයාලගෙම contacts කියලා තිබ්බේ නැත්නම් කරන් තියන්නේ යන්න Play Store එකට. ගිහින් search කරගන්න contacts කියලා. ඊට පස්සේ බලන්න පුළුවන් ඔයාලට මේ තිබෙන වෙනවා contacts කියලා Google LLC. ඔයාලගේ එහෙම contact තිබෙන්නේ නැත්නම් මෙතන install කරගන්න. ඉතින් මම දැන් ඔයාලට කරලා පෙන්නන්න මේ විදිහට number එකක් add කරගන්නවා. මම මේ විදිහට number එක add කරගන්නවා මෙතන.
ඊට පස්සේ මෙතන තිබ්බ ටික් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මේ විදිහට contact save වුණා. ඉතින් මම දැන් WhatsApp එකට ඇවිල්ලා මම සර්ච් කරත් SDK කියලා. මම දැන් WhatsApp එකට ඇවිල්ලා සර්ච් කරන්න SDK කියලා. ඔයාලට බලන්න පුළුවන් අපි එතන contact add කරගත්ත WhatsApp account එක මෙතන පෙන්නනවා. ඉතින් ඔයාලට මේ විදිහට contact add කරගන්න පුළුවන්. ඒ වගේම මගෙන් අහලා තිබ්බ තවත් ප්‍රශ්නයක් තමයි කොහොමද Memu එක screen එකට fit වෙන විදිහට හදාගන්න කියලා. ඒක කරන්න setting වලට ගිහින් මෙතන display වලට ගිහින් customize කියන එක click කරලා ඔයාලගේ screen එකේ resolution එක දෙන්න තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද ඔයාගේ screen එකේ resolution එක බලන්න කියලා. ඒක කරන්න right click කරලා display setting වලට යන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් display resolution එකටදී ඔයාගේ display එකේ screen එකේ resolution එක මෙතන තියෙනවා. ඔයාලා එතන තිබ්බ resolution එක setting වලට ගිහින් display වලට ගිහින් customize වල තියෙන screen එකේ resolution එක දාගන්න තියෙනවා. ඊට පස්සේ okay කියන එක click කරපුවම ඔයාලා මොකක් හරි මේකේ setting එකක් වෙනස් කරොත් restart now කියන එක click කරන්න ඕනේ. එතකොට තමයි මේකේ setting ටික change වෙන්නේ ඔයාලා වෙනස් කරපු විදිහට. ඉතින් ඔයාලා මගෙන් අහලා තිබ්බ තවත් ප්‍රශ්නයක් තමයි මේ මෙහෙම ගත්ත Memu එකකින් ගත්ත WhatsApp වලේ සිංහල type කරන්න පුළුවන්ද කියලා. ඔය එක කරන්න පුළුවන්. ඒක කරන් තියෙන සාමාන්‍ය විදිහට තමයි Play Store එකකින් search කරන්න හෙලකුරු කියලා. මේ විදිහට install කියන එක click කරනවා. මම මේ විදිහට open කියන එක click කරනවා. ඊට පස්සේ මම මේ විදිහට continue දෙනවා. ඊට පස්සේ මෙතනින් හෙලකුරු keyboard එක select කරනවා මේ විදිහට okay දෙනවා. එතනත් okay දෙනවා. ඊට පස්සේ add continue දෙනවා. ඊට පස්සේ මෙතන හෙලකුරු keyboard එක select කරගන්නවා. ඊට පස්සේ මෙතන basic කියන එක click කරලා continue දෙනවා. ඉතින් අපි දැන් ගිහින් බලමු කොහොමද WhatsApp එකට ගිහින් සිංහල message යවන්නේ කියලා. ඉතින් ඔයාලා mobile එක use කරන විදිහට තමයි මේ විදිහට ඔයාලට PC එකෙන් අපි ගත්ත Memu එකෙන් ගත්ත WhatsApp වල මේ විදිහට සිංහල type කරන්න පුළුවන්. අපිට මේ විදිහට සිංහල type කරගන්න පුළුවන්. ඉතින් මේ දේවල් තමයි මගේ අර WhatsApp වීඩියෝ සම්බන්ධව ඔයාලා තිබ්බ ප්‍රශ්න වලට පිළිතුරු. මම හිතනවා ඔයාලට මේ විදිහට ඔයාලගේ තිබ්බ ගැටලු විසඳගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් තාමත් ඔබ subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතුවට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. අපි මේ විදිහට software ගැන වීඩියෝ විතරක් නෙමෙයි අපි දැන්ටවත් Adobe Premiere පටන් ගන්න තියෙන්නේ. ඒ වගේම ඉස්සරහට After Effects Photoshop tutorial අනිවාර්යෙන් අරන් එනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.